කාරී මේ බලවා මේ පෝස්ට් එක ලංකාවේ මිනිස්සු 3-4 පාර සමාව දීලා ආයේ අවස්ථාව දෙන්නේ මැද මුලනටයි අපේ ක්‍රිකට් කණ්ඩායමටයි. උන් දෙගොල්ලම කවදාවත් හැදෙන්නේ නැහැ. මිනිස්සු හැදෙන්නෙත් නෑනේ කොටේ. දැන් අකුරු 3කින් නෙවෙයි අකුරු 4කින් කවුද එනවා කියන්නේ ඊළඟ ජනාධිපතිවරණයට. අප්පා දැන් හොයපන් අකුරු 4 එක මොකಾದ කියලා. අරක්කු නිෂ්පාදකයන් පැහැර හැර ඇති වදු මුදල රුපියල් කෝටි 620යි. ඇයි කොටේ බෝතලයක් ගන්නකොට අපි බදුත් එක්ක ගෙවලා නේද ඒක ගන්නේ? ඉතින් බදු අය කරගන්නේ ඒක දන්නේ නැතුව ඇති. මේ කාරී කවද්දම බැංකුවට යන්නේ ලයිට් බිල ඇවිල්ලා. කීයක් ඇවිල්ලාද? රුපියල් 12000ක් ඇවිල්ලා බං ලයිට් බිල කජු වැඩද කොහොසන්නද? ඕ ඉන්න මාසෙ කිව්වලද? මේ පිස්සු කිරින්න එපා කාරී. ලයිට් බිලත් එක වලිගේ වගේ ආදරෙන් රතු බිලකුත් ඇවිල්ලා. දැන් කොටේ අයන් එක පාවිච්චි කරන්නෙත් නෑ, වොසින් මැෂින් පාවිච්චි කරන්නෙත් නෑ, ෆෑන් පාවිච්චි කරන්නෙත් නෑ. ඒකනේ මං ඉතින් ඒත් 12000යි. එන්න මාසේ ෆ්‍රිජ් එකේ ප්ලග් එක ගලවලා අපි ෆ්‍රිජ් එක කබඩ් එකක් වශයෙන් පාවිච්චි කරා. කොටේ මං ගිය මාසෙ කිව්වනේ බං කොහොම මේ රතු බිලක් ඒ ඉන්නේ? කියන්නේ මං ගිය මාසෙ උඹ ගෙවලා තියෙන 3000යි. උඹ මේ හිතන් ඉන්නේ බිල වැඩි කරන්න ඉස්සර ගන්න. ඒ කාලේ 3000ක් එන්නේ. අප්පා මට ඒක අමතක නැණි හිටින් මම බැංකුවට ගිහලා සල්ලි ගන්න එපායි. කොයි බැංකුවටද උඹ යන්නේ? සමෘද්ධි බැංකුවට. කාරී හරිද උඹ ලයිට් බිල සිංහෙක් වගේ ගෙවුවද? මොකද නිකන් 1000ට 100ට දීලා වගේ. කොටේ ඔන්න ඔය ලයිට් කැපපුවාමි බං. මල මගුලයි උඹ ලයිට් බිල ගෙව්වේ නැද්ද? කොහේ ගෙවන්නද මට මාර තොප්පියක් වැටුණානේ. මොකයි උනේ? මම බැංකුවේ දාලා තිබ්බ 8000ක්. ආ? දැන් ඒක පොලී වෙලා 17000ක් වෙලා. ඉතින් හොඳයිනේ බං. හොඳ වුණාට ඒ ඇන්ටි කියනවා බං අපි දාපු 8000 විතරලු දෙන්නේ. මොකක්? ඔව් බං පොලී අයිති බැංකුවටලු අපි දාපු සල්ලි විතරලු අපිට අයිති. ඇයි යකඩ අපි සල්ලි දාපුවට බැංකුව හම්බ කරලා අපේ කොටසනේ පොලී කියන්නේ. ලොක්කා ඉන්න වෙලාවක එන්නලු ලොක්කා ඉන්නේ 10 වෙනිදායින් පස්සෙලු. අම්මගේ නීතියක් නෑ කොහොම මේක. ඉතින් අපට පින් දුන්නා උන්ද. කවුද? සමෘද්ධි බැංකු සමිතියේ ඇන්ටි. පින් දුන්නා කිව්වේ? පින් දුන්නා කිව්වේ පින් දුන්නා. මොනවා කියලාද? ඒව මෙතන කියන්න බෑ කොටේ කොහොම හරි පින් දුන්නා. හරි ඒ ඇන්ටි හොඳ කෙනෙක් වෙන්න. එයා ලස්සනද? හොඳයි කොටේ සිරියාවන්තකම බිම දිගේ ගලන් යනවා. අනේ අම්මපා. හරිම ඉදිතරයි මම හිතේ එන පාර ඡන්දි ඉල්ලන්න සුසුකම් තියනවා. ඒ කියන්නේ ඒ කියන්නේ අර පාර්ලිමේන්තුවේ ත්‍රිලෝක විජය පත්‍රයෙන් ඉන්නේ. එයාට තඩ ඉදිරියෙන් ටැප් එක ඇරියාම. එයා මොනවා කරන්න ගිහින්ද ඔය මෑණියන්ට පින් දුන්නේ? මං එයාගේ හැසිරීම කැමරා කාචේ සටහන් කරගත්තා. අම්මපා එයා ඒක දැකලාද පින් දුන්නේ? මොනාද කියන්නේ කොටේ මයි හිතේ මැද මුලනේ එක්කන් ගියා නම් වහා අපේ පක්ෂයට බඳවා ගන්නවා අපේ ලොක්කා. හරි උඹ ළඟ තියනවාද ඒ ඇන්ටිගේ නම්බර එක? එයාගේ නම්බර එක නැහැ බැංකුවේ නම්බර එක නම් තියෙනවා. හරි බැංකුවේ නම්බර එක දියා. ආලියාගනින් 0.41 2.2.8 3.8.2 හැබැයි ඉතින් ඔබට සංස්කෘත වලින් තමයි උත්තර ලැබෙන්නේ. පොඩ්ඩක් ඉතින්. රින්ග් සන. හලෝ. ඔව් කියන්න. මම මේ කතා කරන්නේ මිස්ටර් කොටවුඩ අපිට ලයිට් බිලක් ගෙවන්න තියෙනවා. ඉතින් මගේ මිත්‍රයා කාරික සල්ලි දෙන්නේ නැහැ කියලා ඕගොල්ලෝ එයා මේ කම්ප්ලේන්ට් කරනවා. දාපු සල්ලි විතරයි දෙන්න පුළුවන් පොලියයිති බැංකුවට. ඒක ගන්න ලොක් කරන දවසක එන්න. වෙන මොකද ප්‍රශ්න තියනවද? වෙන ප්‍රශ්න නැහැ. ඒක තමයි ප්‍රශ්නේ. අපිට සම්පූර්ණ මුදල දෙනවද නැද්ද? කොට උඩ මේ තමසගේ මෑණිය හොඳින්ද? ඔව් ඇයි අහන්නේ? අනේ මේ යනවා යන්න. කාරි මට වෙන්නේ ඒ සංස්කෘතත් නෙවෙයි. ඊන අයිද මලවුන් කතා කරන භාෂාවක්ද කොහෙද? කුටේ සල්ලි ගන්න ආච්චිලා සීලට කොයි භාෂාවෙන් වෙන්න කතා කරනවා ඇත්තේ. ආච්චිලට සීලට නම් තේරෙන්නේ නැතිවම් භාෂාව. ඌ කාලය තිස්සේ ගනුදෙනු කරනවා ඇතිනේ. අප්පට සිරි කාරි ඒ සිරියාවේ තාම ලයින් එකේ ඉන්නවද කොහෙද අම්මෝ මට වෙන්නේ අපි කිව්ව දේවල් අහගෙන හිටියද වන්දා. ඔව් අහගෙන හිටියේ. නෑ අපි ඔයාලට උත් කිව්වේ නෑ මෙයා. කොට උඩ ඔබ දන්නවද මගේ හස්බන්ඩ් කවුද කියලා? ඇයි ඇමති කෙනෙක්ද මන්ත්‍රී කෙනෙක්ද? නෑ යකෝ. එහෙනම් එයා තමයි අර ෆුඩ් සිටි එකේ හිටපු සිකියුරිටි ගාඩ්. ලයික් දාන්න.